හැලෝ, කොහොමද? අද මම හුඟ කාලෙකින් ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද බලමු අපි ඔයාලට මොකක් ගැනද මම අද කියලා දෙන්න හදන්නේ කියලා. මේ ක්‍රීම් එක ගොඩක් ස්කින් එක අපි අව්වට ගිහිල්ලා ස්කින් එක පොඩ්ඩක් අර රතු වෙලා පිච්චිලා වගේ අර කසන්න වගේ පටන් ගන්නනේ. මේ කඹුළු දෙක රතු වෙලා තියෙනවා. කොච්චර බෙහෙත් ගත්තත් හරියන්නේ නැහැ. එතකොට කසනවා, පුංචි පුංචි බිබිලි වගේ රතු පාට ඇවිල්ලා තියෙනවා. පොඩි ඇලර්ජික් එකක් වගේ. ඒක සාමාන්‍යයෙන් අව්වට ගියාම විතරයි ඒ වගේ වෙන්නේ. ඉතින් මේ ඒ වගේ තත්ත්වයක් තියෙන ස්කින් එක බලන්න පුළුවන් මේක එච්චර මිල අධික ක්‍රීම් එකකුත් නෙමෙයි. මේක ගොඩක් ඩොක්ටර්ස්ලාත් රෙකමන්ඩ් කරනවා. ඒ වගේ ස්කින් වලට, ඒ කියන්නේ රතු පාට වෙන ස්කින් වලට මේක මේ ගොඩක් ප්‍රශ්නයක් නේ. දැන් අපි අව්වට ගියාම ගොඩක් දණ්ඩ පටන් ගන්නවා නිකන්. මේ පිච්චිලා වගේ රතු වෙලා කසනවා. ඒ කියන්නේ මූණ සේදුවම වගේ හිතේ තත්ත්වය හොඳ වෙනවා. ඒ වගේ තත්ත්වෙ මටත් තිබුණා. ඒක නිසා මේ ඩොක්ටර් කෙනෙක් රෙකමන්ඩ් කරපු ක්‍රීම් එකක්. මේ ඉතින් ඔයාලා පොඩ්ඩක් අරගෙන ටෙස්ට් කරලා බලන්න. එහෙම මේක ඇලර්ජි වෙන්නෙත් නෑ මේ ක්‍රීම් එක. පිම්පල්ස් වලට නෙමෙයි. අර රතු පාට වෙන අව්වට එහෙම ගියාම පොඩ්ඩක් අර කසන ගතිය. ඉතින් මේ ක්‍රීම් එක ඔයාලට ඕනම ෆාමසි එකකින් මිලදී ගන්න පුළුවන්. මේ පොඩි මුදලකට. ඒකේ සයිසස් දෙකක් තියෙනවා. ලොකු සයිස් තියෙනවා, චූටිම ක්‍රීම් එකක් තියෙනවා. ඉතින් එහෙනම් ඔයාලත් මේක අරගෙන try කරලා බලන්න. ඒ වගේ හමේ ආසාදනයක් තියෙන කෙනෙක් නම්. එහෙනම් මම නැවතත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලට සුබ දවසක්.